හෙලෝ යාළුවනේ, welcome back to my YouTube channel. ඔන්න අද මම මේ වීඩියෝ එකෙන් අරන් ආවේ ආර්ට් එක්සිබිෂන් එකක් ගැන. මේ එක්සිබිෂන් එක පැවැත්වුණේ කොල්ලුපිටිය පැරඩයිස් රෝඩ් කලාගාරයේ. සිව සුබ්‍රමණියම් කාජේන්ද්‍රන් ආටිස්ට්ගේ මුහුද යට සඳ කියන කන්සෙප්ට් එකට ඇඳපු චිත්‍ර එකතුවක් තමයි මේ. ශ්‍රී ලංකාවේ උතුර හා නැගෙනහිර ප්‍රදේශවල ධීවර ජනතාව හා මුහුද අතර තියෙන සම්බන්ධය මේ සිතුවම් මගින් විමසිල්ලට ලක් කරලා තියෙනවා. ඒ වගේම ඔවුන්ගේ ජීවිතය ආගම හා මිථ්‍යා මත සමග බැඳිලා තියෙන විදිය නිරූපණය කරනවා කියලා ආටිස්ට් පවසලා තියෙනවා. රූපවලට කළු හා නිල් වර්ණ භාවිතා කර ඇති අතර මුහුද අභ්‍යන්තරය මුහුදේ අනපේක්ෂිත අවස්ථා මෙම සිතුවම් තුළින් නිරූපණය කරලා තියෙනවා. එක්සිබිෂන් එකත් බලලා යාළුවොත් එක්ක හවස ගෝල් ෆේස් එක පැත්තට ගියා ටිකක් ඇවිදින්න කියලා. මුහුද කියන්නේ මං හරි ආසම තැනක්. අදට මං නවතිනවා. තවත් ලස්සන වීඩියෝ එකක් අරන් එන්නම්. ඔයාලා මගේ චැනල් එකට අලුත් නම් මගේ වීඩියෝ එක දිගටම රැඳිලා ඉන්න කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා..